සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝටම ඉතින් ඔයාලා අදත් මේකත් වෙලා තියෙන Scrafy ටෙක්නොලොජි YouTube channel එකත් එක්ක ඉතින් ඔයාලා දන්නවා මේ YouTube channel එකෙන් ඔයාලට එදිනෙදා ජීවිතේදී ගොඩක් වැදගත් වෙන දේවල් ගැන මම වීඩියෝස් අරන් එනවා කියලා. ඉතින් අදත් මම අරන් ඇවිල්ලා තියෙන WhatsApp එකට ආව තවත් අලුත් අප්ඩේට් එකක් ගැන. ඉතින් ඔයා WhatsApp app එක අප්ඩේට් කරන් ඉන්න කෙනෙක් නම් ඔයා දැකලා ඇති අපිට WhatsApp එකේ ස්ටේටස් එකක් දැම්මට පස්සේ අපේ ස්ටේටස් වලට ලයික් කරන කට්ටිය අපිට පෙන්නනවා. ඉතින් මේක ඔයා ගොඩක් වෙලාවට WhatsApp app එක අප්ඩේට් කරොත් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට දැක ගන්න පුළුවන් තවත් කෙනෙක් ස්ටේටස් එකක් දාලා තිබ්බට පස්සේ ඔයාට පුළුවන් මේකට ලයික් එකක් දාන්න. ඉතින් ඔයා Facebook එකේ Instagram එකේ ලයික් කරනවා වගේම ඔයාට දැන් WhatsApp එකේ ස්ටේටස් එකට ඔයා කැමති නම් ඔයාට පුළුවන් ඒ ස්ටේටස් එකට ලයික් එකක් දාන්න. ඉතින් මේ වගේ ඔයාට හදාගන්න පුළුවන් ඔයාගේ තාමත් මේ විදිහට හැදිලා නැත්නම් WhatsApp එකෙන් ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ලේසියෙන්ම Play Store app එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp app එක අප්ඩේට් කරගන්න. අප්ඩේට් කරගත්තට පස්සේ ඔයාට මේ අලුතෙන් ආව ෆීචර් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම කියලා දෙන්නම් මේක කොහොමද වැඩ කරන්නේ අපි කොහොමද මේ ෆීචර් එක හරියට පාවිච්චි කරන්න කියලා. ඉතින් අපිට මේකෙදී හදාගන්න පොඩි settings කිහිපයක් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට ඔයාගේ ස්ටේටස් එකට කවුරු හරි ලයික් කරොත් ඔයාට notification එකක් එන විදිහට හදාගන්න සහ මෙහෙම notification එකක් කෙනෙක් ඔයාට කරදරයක් නම් ඔයාට මේක off කරගන්නත් WhatsApp එකෙන්ම දීලා තියෙනවා. ඉතින් මම ඔයාට මේ දේවල් ටික කියලා දෙන්නම්. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද මේ දේවල් ටික හදාගන්න සහ මේ setting එක ඔයාගේ phone එකේ නැත්තම් ඔයාගේ ෆෝන් එකට මේ වගේ setting එක දාගන්නේ කොහොමද කියලා අපි කතා කරමු. හරි. මුලින්ම ඔයාගේ WhatsApp app එක අප්ඩේට් කරන් ඉන්න ඕනි. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයාගේ මේ setting එක ඔයාට පෙන්වන්නේ නැහැ කියලා. මුලින්ම ඔයා Play Store එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp app එක අප්ඩේට් කරගන්න. මේ විදිහට මම දැන් පාවිච්චි කරන්නේ WhatsApp business එක. මම මේ විදිහට business app එක අප්ඩේට් කරගන්නවා. ඉතින් මේ විදිහට මම දැන් දැනට අප්ඩේට් කරන් ඉන්නේ සමගිය අප්ඩේට් කියලා බටන් එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාගේ අප්ඩේට් කියලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම app එක අප්ඩේට් කරන් ඉන්න ඕනේ. හරි. මේ විදිහට මම දැන් මෙතන ඕපන් දෙනවා. හරි. ඉතින් ඔයාගේ සාමාන්‍යයෙන් ඔය app එක මෙහෙමනේ පෙන්නන්නේ WhatsApp app එක. ඉතින් මෙතනදී ඔයාට status වලට ගියාට පස්සේ වෙනදට සාමාන්‍ය මේ වගේ අලුත් ලකුණක් පෙන්නන්නේ නැහැ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ මගේ status එක උඩින් heart ලකුණක් පෙන්නනවා. ඒ කියන්නේ මගේ දැන් මේ දාලා තියෙන status එකට කවුරු හරි like කළා. ඉතින් ඔයත් දාන එකට මේ වගේ heart එකක් වගේ පෙන්නනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ status එකට කවුරු හරි like එකක් දාලා කියලා තමයි පෙන්නන්නේ. මේ විදිහට අපිට ඒක බලා ගන්න පුළුවන් කවුද දැම්මේ කියලා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට දාපු කෙනාගේ නමත් එක්ක ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් අපිට මෙහෙම WhatsApp status එක open කරාට පස්සේ මෙහෙම heart ගොඩක් යනවා අපේ status එකට කවුරු හරි like කරලා තියෙනවා නම්. හරි. ඊළඟට මම කියලා දෙන්නම්. දැන් මෙහෙම අපේ status එකට කවුරු හරි like එකක් දැම්මට පස්සේ ඔයාට notification එකක් එන විදිහට කොහොමද හදාගන්නේ කියලා සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අප්ඩේට් කරාට පස්සේ මේක automaticallyම හැදෙනවා. ඉතින් එහෙම හැදිච්ච නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒක ගිහිල්ලා settings වලින්ම on කරගන්න. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් settings වලට යන්න මේ ඉරිකැල තුන click කරලා settings වලට ගිහිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහින් තියෙනවා notifications කියලා setting එක. ඉතින් ඔයා යන්න ඕනි මේ notifications කියන setting එකට. හරි. ටිකක් පල්ලෙහාට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් status කියලා setting එකක් තියෙනවා පල්ලෙහේ. ඉතින් මේ ස්ටේටස් කියන එකේ setting එකට මේ විදිහට like එකක් ඒ කියන්නේ tick එකක් වැල්ලා තියෙනවා නම් ඔයාගේ ස්ටේටස් එකේ කවුරු හරි like එකක් දාපු ගාම ඔයාට notification එකක් එනවා. ඉතින් මෙහෙම එකක් මේක on වෙලා නැත්තම් ඉතින් මේක on කරගන්න. එහෙම වුණොත් තමයි ඔයාට කවුරු හරි ඔයාගේ ස්ටේටස් එක like කරාට පස්සේ ඔයාට notification එකක් එන්නේ. හරි. ඉතින් මේ ටික තමයි ස්ටේටස් එකේ like කරන තැන තියෙන settings විදිහට අපිට ගන්න තියෙන විශේෂ setting එකක් අපිට අලුතෙන්ම ඇවිල්ලා නැහැ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයා අලුතෙන් ආව මේ අප්ඩේට් එක ගැන දැනගන්න නැති කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. WhatsApp එකට අලුතෙන් ආව මේ අප්ඩේට් එකට ඔයා කැමතිද මේ ෆීචර් එක කොහොමද කියලා අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාගේ අදහස. ඒ වගේම තමයි TikTok එකේ පැත්තට ගිහලා අපි follow එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මොකද ඒකෙත් මම ඔයාලට මේ වගේ වැදගත් වීඩියෝස් ගොඩක් අරන් එනවා. ඉතින් එහෙනම් අපි හෙටත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝම පරිස්සමින් ඉන්න.